ඉතින් කොහොමද guys සුබස කියලා මිනිගන්න ඔයගොල්ලෝ හැමෝම අදත් මගේ YouTube channel එකට. ඉතින් මම මේ වීඩියෝ එකට ආවනම් ඔයාත් මොකක්ම හරි දෙයකට audio record කරනවා වෙන්න පුළුවන්. ඉතින් අපි මොන දෙයකට audio record කරත් අපි audio එකේ quality එක up කරගන්න නම් අපිට සිද්ධ වෙනවා ටිකක් ලොකු ගාණක් වේදම් කරලා ලොකු microphone එකකට යන්න. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ ඔයාගේ තියෙන device එකෙන්ම ඔයාගේ phone එකක් හෝ වේවා වගේ මොකක් හරි පොඩි microphone එකක් තියෙනවා නම් ඒක අපි පාවිච්චි කරලා කොහොමද මෙන්න මේ වගේ තියෙන audio එකක් මෙන්න මේ වගේ විදියට quality up කරගන්න කියලා තමයි අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මේකට අපි පාවිච්චි කරන්නේ AI tool එකක්. ඉතින් මේක ඔයගොල්ලන්ට 100% free පාවිච්චි කරන්න පුළුවන්. හරිද? එහෙනම් අපි වීඩියෝ එක බලමු කොහොමද මේ වැඩේ කරගන්න කියලා. ඉතින් ඒ වගේම කියන්න ඕනේ ඔයගොල්ලෝ මේ වීඩියෝ හොඳට අනිවාර්යයෙන්ම like එකක් දාන්න. ඒ වගේම නොදැන බලන වීඩියෝ එක share කරන්න කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම ඔයගොල්ලෝ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන් බලන්න තියෙන notification subscribe button එක click කරලා ඒකෙම දැන් තියෙන notification bell icon එකත් on කරලා තියාගන්න. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. හරි. ඉතින් මේ වීඩියෝ එක ඔයා පොඩ්කාස්ට් වගේ රෙකෝඩ් කරනවා නම් ඔයාට ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම ඔයා YouTube වීඩියෝ වගේ රෙකෝඩ් කරනවා නම් ඔයාගේ වීඩියෝ එකේ audio එකේ quality එක up කරගන්න ඔයාට මේ ක්‍රමය පාවිච්චි කරන්න පුළුවන්. හරි එහෙනම් අපි දැන් screen record එකට මාරු වෙලා බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. හරි. ඉතින් මේ වෙබ්සයිට් එකට යන්න ඔයගොල්ලන්ට ඕනම browser එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේ වෙලාවේ Chrome browser එක පාවිච්චි කරනවා. ඉතින් ඔයා වගේ browser එකට ඇවිල්ලා search කරගන්න ඕනේ Adobe Podcast කියලා. ඉතින් මම මේ විදියට Adobe Podcast කියලා search කරගන්නවා. හරි. ඉතින් දැන් අපිට මෙන්න මේ විදිහේ search result එකක් ආවා. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ එන search result අතරින් මේ උඩින්ම එන Adobe Podcast AI audio recording and editing කියන මෙන්න මේ link එක උඩට යන්න ඕනේ. හරි. ඉතින් ඊට පස්සේ අපි මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට අරන් එනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකේ උඩින්ම Adobe Podcast Beta කියලා මෙන්න මේ විදිහට සඳහන් වෙලා තියෙනවා. ඉතින් ඔයා මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා මේ වෙබ්සයිට් එකට ටිකක් පල්ලෙහාට ආවම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට enhance speech කියලා මෙන්න මේ විදිහේ බටන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන සඳහන් වෙලා තියෙනවා remove noise and echo from voice recorders කියලා මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ මෙන්න මෙතන මේ go to enhance speech කියන බටන් එක උඩ ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මෙන්න මේ වගේ තැනකට එනවා. ඉතින් මෙතනින් අපිට බලා ගන්න පුළුවන් example audio එකකුත් තියෙනවා. ඉතින් ඔයාලට ඕන මේක අහලා බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙතන සඳහන් කරලා තියෙනවා clean up audio for free with Adobe Podcast AI කියලා. ඉතින් මෙතනදී ඔයගොල්ලන් සරලවම කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ audio එක මෙතනට drag and drop කරන එක. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් choice file ගිහලා ඔයාගේ file එක select කරගන්න. ඉතින් ඒ වගේම ඔයගොල්ලෝ මේකදී ගන්න audio එකේ පොඩි limitation වගේක් තියෙනවා. ඉතින් ඒ ටික ඔයාලට මෙන්න මේ විදිහට පල්ලෙහෙන් බලා ගන්න පුළුවන්. මෙතනින්දී අපිට බලා ගන්න පුළුවන් 30 minutes maximum duration කියලා. ඒ කියන්නේ ඔයා ගන්න audio එකේ maximum duration එක. ඒ කියන්නේ මිනිත්තු 30ට වැඩි audio clip ඔයාලට මෙතනදී පාවිච්චි කරන්න බෑ. ඒ වගේම maximum size එක ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් MB 500ක් විදිහට. ඒ වගේම තව limitation එකක් තමයි ඔයාලට එක පැයකදී enhance කරන්න පුළුවන්. එහෙම නැත්නම් quality එක up කරන්න පුළුවන් එක audio clip එකක විතරයි. හරි. ඉතින් කොහොම හරි දැන් මම මගේ audio clip එක මේකට ඇතුළත් කරන්න යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඒකට drag and drop කරන්න. ඉතින් මම මේ වෙලාවේදී choice file කියන බටන් එක උඩ click කරලා මගේ file එක මේකට දාගන්නවා. ඉතින් මම මේ විදිහට file එක select කරා. දැන් මම මේ open කියන බටන් එක උඩ click කරනවා. ඉතින් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් අපේ file එක upload වෙනවා. ඉතින් මේ විදිහට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් enhance වෙන දැන් පටන් ගත්තා. ඉතින් සාමාන්‍යයෙන් මේකෙදි සාමාන්‍ය audio clip එකක් enhance වෙන්න විනාඩි 10ක් විතර යනවා කියලා තමයි මේගොල්ලෝ මෙතනින් සඳහන් කරලා තියෙන්නේ. නමුත් අපිට ඊට කලින් මේක ගන්න පුළුවන්. හරි. ඉතින් මෙන්න මේ විදිහට අපේ audio එක දැන් quality up වෙලා ඉවරයි. ඒ කියන්නේ enhance වෙලා ඉවරයි. ඉතින් අපි දැන් මේක අපේ enhance වෙන්න කලින් ඒ කියන්නේ මේ software එකකින් මේක quality එක up කරන්න කලින් audio clip එක ටිකක් අහලා බලමු. ඉතින් කොහොමද guys සුබස කියලා මිලිගන්න ඕගොල්ලෝ හැමෝම අදත් මගේ YouTube channel එකට. ඉතින් ඔයා මේ වීඩියෝ එකට ආවනම් ඔයාත් මොකක්ම හරි දෙයකට audio record කරනවා වෙන්න පුළුවන්. හරි. ඉතින් දැන් අපි මේක enhance වුණාට පස්සේ මේ audio clip එක කොහොමද කියලා අහලා බලමු. ඉතින් කොහොමද guys සුබස කියලා මිලිගන්න ඕගොල්ලෝ හැමෝම අදත් මගේ YouTube channel එකට.
එතම මේ වනිකට ආවනම් ඔයාත් මොකක්මරි දෙකට ඕඩියෝ රෙකෝඩ් කරනවා වෙන්න පුළුවන්. හරිද ඔයගොල්ලෝ දකින්න ඇති ඒ විදිහට අපිට පුළුවන් වුණා මේ ලෝ ක්වොලිටි ඕඩියෝ එකක් හයි ක්වොලිටි විදිහට අප් කරගන්න. ඉතින් ඒ වගේම අපි තව පුංචි ඕඩියෝ ක්ලිප් එකක් මේ විදිහට ක්වොලිටි අප් කරලා බලමු. මොකද මම කලින් ඕඩියෝ එක ගත්ත ටිකක් රෑ වෙලා හින්දා වටේ ගොඩක් ශබ්ද අඩුයි. ඒකෙන් අපි දවල් වෙලාවක ගොඩක් වටේට නොයිසස් ගොඩක් ශබ්ද තියෙන වෙලාවක ගත්ත ඕඩියෝ එකක් අරන් බලමු. කොච්චර දුරට මේක සාර්ථකද කියලා. හරිදි මන් දැන් එන්හෑන්ස් කරන්න යන්නේ මන් දවල් කාලෙක ගත්ත ටිකක් පාර ළඟට ගිහිල්ලා වාහන ශබ්ද ඒ වගේම ටිකක් නොයිසස් ගොඩක් ඇහෙන ඔඩියෝ ක්ලිප් එකක් තමයි මම දැන් එන්හෑන්ස් කරන්න යන්නේ. අපි බලමු මේක එන්හෑන්ස් කරලා මේකට කොච්චර දුරට සාධාරණයක් මේ වෙබ්සයිට් එකෙන් කරන්න පුළුවන්ද කියලා. ඉතින් අපි ඉස්සෙල්ලාම මේ ඔඩියෝ ක්ලිප් එකත් එන්හෑන්ස් කරන්න කලින් කොහොමද කියලා අහලා බලමු. ඉතින් ගයිස් මම මේ ඔඩියෝ ක්ලිප් එක ගන්නේ ටිකක් පාර අයිනට ඇවිල්ලා ඔයගොල්ලන්ට වාහන ශබ්ද එහෙමත් පොඩ්ඩක් ඇහෙනවා ඇති වටේ ගොඩක් නොයිසස් ඇහෙනවා ඇති. ඉතින් අපි බලමු මේ ඔඩියෝ ක්ලිප් එක අපිට මේ AI tool එක පාවිච්චි කරලා කොච්චර දුරට quality up කරගන්න පුළුවන්ද කියලා. හරි. ඉතින් අපි දැන් මේක enhance කරාට පස්සේ කොහොමද කියලා අහලා බලමු. ඉතින් ගයිස් මම මේ ඔඩියෝ ක්ලිප් එක ගන්නේ ටිකක් පාර අයිනට ඇවිල්ලා ඔයගොල්ලන්ට වාහන ශබ්ද එහෙමත් පොඩ්ඩක් ඇහෙනවා ඇති වටේ ගොඩක් නොයිසස් ඇහෙනවා ඇති. ඉතින් අපි බලමු මේ ඔඩියෝ ක්ලිප් එක අපිට මේ AI tool එක පාවිච්චි කරලා කොච්චර දුරට quality up කරගන්න පුළුවන්ද කියලා. හරි ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇතිනේ කොච්චර දුරට මේක සාර්ථකද කියලා. ඇත්තටම එච්චර නොයිසස් තිබුණත් අපිට පුළුවන් වුණා ඒ ඔඩියෝ එකේ quality එක සෑහෙන දුරට නෙමෙයි සුපිරියටම up කරගන්න. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති මේ AI tool එක පාවිච්චි කරලා අපිට කොච්චර ලොකු වැඩක් ගන්න පුළුවන්ද කියලා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ගොඩක් ඉන්ටරෙස්ටිං වෙන්න ඇති කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ ක්‍රමය අනිවාර්යයෙන්ම පාවිච්චි කරලා ඔයගොල්ලන්ගේ ඔඩියෝ එකේ ක්වොලිටි එක අප් කරගන්න. ඉතින් එහෙනම් අපි මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඊට කලින් කියන්න ඕනේ ඔයගොල්ලෝ මේ වීඩියෝට කැමති නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පළල තියෙන අතුපා subscribe button එක click කරලා ඒකේ අපතෙන් තියෙන notification bell icon එකත් all කරලා තියාගන්න. එහෙනම් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.